අද ඔයගොල්ලන්ට මම පෙන්නන්නම් මේ ෆ්‍රිජ් තුනේ ඇතුළ. මොකද ගොඩාක් කට්ටිය ඇහුවා ඇතුළ මොන වගේද කියලා. මම පෙන්නන්නම් ඔයගොල්ලන්ට ඇතුළ. පළවෙනියටම ගත්තම ලීටර් 238 මෙන්න මේ ෆ්‍රිජ් එක. මෙන්න මේ ෆ්‍රිජ් එකේ ඇතුළ තියෙනවා මෙන්න මේ විදිහට. මේකේ ගත්තම අයිස් ට්‍රේ එකත් එක්ක තියෙනවා, අයිස් කියුබ්ස් වලට තියෙන එක. මෙතන ට්‍රේ එකක් තියෙනවා. ඩෝ එකට තියෙනවා මෙන්න මේ වගේ රැක්ස් දෙකක් තියෙනවා. ඊට අමතරව ගත්තම පල්ලෙහා රැක් තුනක් තියෙනවා. 1යි 2යි 3යි. මෙතන රැක් තුනක් තියෙනවා. මේක තියෙනවා වෙජිටබල් බොක්ස් එක. ඊළඟට ඔයගලන්ට ගත්තම ඩෝ එකේ මෙන්න මේ වගේ එක්ස්ට්‍රා එකත් එක්ක තියෙන එග් වලට තියෙන එක. ඊළඟට මේකේ තියෙනවා ලොකුවට තියෙන මේ ට්‍රේ එක. පොඩි ට්‍රේ එකක් එනවා මෙන්න මේ විදියට. මේ තමයි ලීටර් 238 ෆ්‍රිජ් එකේ ඇතුළ. මේ ෆ්‍රිජ් එක ඔයගලන්ට ගන්න පුළුවන් 1,19,990ට. ඊළඟට මම පෙන්නන්නම් මෙන්න මේක. මේක ලීටර් 265 ෆ්‍රිජ් එක. මෙන්න මේ ෆ්‍රිජ් එක ඇතුළ පෙන්නන්නම්. මේ ෆ්‍රිජ් එකේ ගත්තමත් අර වගේම අයිස් කියුබ්ස් වලට තියෙනවා ට්‍රේ එක තියෙනවා. මේකෙත් දොර දෙකේ තියෙනවා, දොරේ තියෙනවා රැක්ස් දෙකක් අර විදිහටම. අර විදිහටම තියෙනවා මේකෙත් එග් වලට. ඊට පස්සේ මෙතන ට්‍රේ එක තියෙනවා, මෙතන පොඩියට තියෙනවා. ඒ වගේමයි තට්ටු ගත්තොත් මේකේ 1යි 2යි 3යි 4යි. තට්ටු හතරක් මෙන්න මේකේ එනවා. මෙන්න මේ ෆ්‍රිජ් එක ලීටර් 265. මේ ෆ්‍රිජ් එක ඔයගොල්ලන්ට ගන්න පුළුවන් අපෙන් 1,42,990ට මෙන්න මේ ෆ්‍රිජ් එක. ඊළඟට මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මෙන්න මේ ෆ්‍රිජ් එක. මේක ලීටර් 288 ෆ්‍රිජ් එක. මේකෙත් ඩීප් ෆ්‍රීසර් එක අර වගේම තමයි මේ විදිහටම තියෙනවා. පල්ලෙහා ගත්තම පල්ලෙහා ඔයගොල්ලන්ට තියෙනවා 1යි 2යි 3යි 4යි 5යි. තට්ටු පහක් තියෙනවා මේ ෆ්‍රිජ් එකේ. ඒ වගේමයි ඩෝ එකට තියෙනවා එග් වලට ඇවිල්ලා තියෙනවා එක ට්‍රේ එකක්. ඊළඟට ඇවිල්ලා තියෙනවා වෙනම එකක් ඇවිල්ලා තියෙනවා මෙතන අපිට කෑම අරාමය දාගන්න බටර්, යෝගට් ඒ වගේ දේවල්. මෙතන තව එකක් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ මේ වගේ තට්ටු දෙකක් තියෙනවා. ඊට අමතරව පොඩි එකකුත් තියෙනවා මෙන්න මෙතන. ඊට අමතරව මෙතන තියෙනවා වෙජිටබල් බොක්ස් එක තියෙනවා ඕගොල්ලන්ට. මේ ෆ්‍රිජ් එක ගත්තම මේ ෆ්‍රිජ් එක ලීටර් 288. මේ ෆ්‍රිජ් එක ඔයගොල්ලන්ට ගන්න පුළුවන් 1,55,990යි. ඒ වගේමයි මේ ෆ්‍රිජ් තුනේම විශේෂම තව එක දෙයක් තියෙනවා. මේ ෆ්‍රිජ් වල මෙන්න මේ ඝනකම ගත්තම මේක තියෙනවා අඟල් 3ක් තියෙනවා පළල. මෙන්න මේක අඟල් 3ක් තියෙනවා පළල. මේක සාමාන්‍ය වෙළඳපොලේ එන ෆ්‍රිජ් වලට වඩා ඝනකමෙන් වැඩි. මේ වැඩිකම නිසා මේකේ කරන්ට් එක යන ප්‍රමාණවත් අඩු. කූල් එක වැඩි වෙලාවක් මේ ෆ්‍රිජ් එක ඇතුලේ රැඳිලා තියෙනවා. ඒක නිසා කරන්ට් එක යන එක ගොඩාක් අඩුවෙන් තමයි යන්නේ. ඉතින් ඕගොල්ලන්ට මෙන්න මේ ෆ්‍රිජ් අපෙන් ගන්න පුළුවන්. අපේ පාන්දුර බලන්න අපේ ෂොප් එකට ඇවිල්ලා ගන්නත් පුළුවන්. නැත්තම් ඕගොල්ලන්ට අපිට කියලා ගෙන්න ගන්නත් පුළුවන්. හැබැයි ගෙන්න ගන්නකොට ඩෙලිවරි පොඩි amount එකක් යනවා. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න ඕගොල්ලන් අපේ පේජ් එක ෆලෝ කරන්න. ඒ වගේමයි අනිත් අයටත් දැනගන්න පුළුවන් හැමෝම ෂෙයා කරලා අපිට සපෝට් එකකුත් දෙන්න.